iBond සිල් මෙතනට වෙනදා වගේ ඔය කට්ටිය අදත් එකතු වෙලා ඉන්නේ Geek Bro SL YouTube channel එකත් එක්ක. ඉතින් ඔයගේ ෆෝන් එකේ data කොච්චර on කරත් data on වෙන්නේ නැත්නම් අද අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. තාමත් ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් පාත් තියෙන subscribe button එක click කරලා ඊට අපැත්තෙන් තියෙන bell එක click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔය notification එක ගෙන්න ගන්න පුළුවන්. හරි මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ data on වෙන්නේ නැත්නම් ඔයාගේ ෆෝන් එකේ data settings වල APN එකේ අවුලක් තමයි තියෙන්නේ. අපි APN එක දැන් හරියට හදාගමු. ඉතින් ඔයාගේ ෆෝන් එකේ settings වලට යන්න. settings වලට ගිහිල්ලා මේකේ SIM card and mobile network කියලා option එකක් ඇති. ඒකට යන්න. සමහර විට ඔයාගේ වෙන ෆෝන් එකක් නම් තියෙන්නේ මේ settings චුට්ටක් වෙනස් වෙයි. එකම වගේ තමයි යන්නේ. ඊට පස්සේ ඔයාගේ SIM card එක ඇතුළට යන්න. මෙතන ඇති access point names කියලා option එකක්. මේක ඇතුළට යන්න. හරි දැනට මේකේ APN එකක් හැදිලා තියෙන්නේ. ඔයාගේ ෆෝන් එකෙත් APN එකක් මේ උඩ හැදිලා ඇති. ඒක ඇතුළට යන්න. ඊට පස්සේ මෙතන උඩම name කියන තැන ඔයා පාවිච්චි කරන SIM එකේ නම වටලා තියෙයි. ඊට පාත APN කියන තැනත් ඔයාගේ ඒ SIM card එකේ නම වටලා තියෙයි. ඊට පස්සේ මේක ටිකක් පාතට යන්න. පාතට ගියාට පස්සේ මේකේ තියෙනවා APN type කියලා. මෙතන ක්ලික් කරලා ඔයා මෙන්න මේක type කරන්න ඕනි. default, SUPL කියලා type කරලා මේක okay කරන්න. සමහර විට ඔයාගේ මෙතන මුකුත් නැතුව ඇති. එහෙම නැත්නම් default කියලා විතරක් ඇති. ඔයා මෙතන මේ මම type කරලා දිනවා වගේ default, SUPL කියලා type කරලා okay කරන්න. ඊට පස්සේ මෙතන දිනවා ඊට පාතින් APN protocol කියලා. මේ click කරලා මේකේ මෙතන 4 6 දෙකම තියෙන තුන්වෙනි option එක select කරන්න. ඊට පාත APN roaming protocol කියන තැනස් click කරලා මේ version දෙකම තියෙන option එක select කරන්න. හරි මේ ටික හරියට හදලා ඉවරලා මෙතන more කියන එක click කරලා ඔයාලට පුළුවන් මේ APN එක save කරන්න. දැන් ඔයාගේ ෆෝන් එකේ data on වෙලා තිබ්බේ නැත්නම් දැන් on වෙන්න පටන් ගනි. ඉතින් ඔයාගේ මෙතන APN එකක් තිබ්බේ නැත්නම් අපිට පුළුවන් අලුත් APN එකක් setup කරන්න. ඒකට මෙතන පාත තියෙනවා new APN කියලා option එකක්. මේ click කරලා ඔයාලට මම කලින් දාපු settings ටිකම දාලා APN එකක් හදාගන්න පුළුවන්. මෙතන උඩ name කියන තැනට ඔයාලට පුළුවන් ඔයා පාවිච්චි කරන SIM එකේ නම type කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාගේ ෆෝන් එකේ data වැඩ කරන්නේ නැත්නම් APN එකේ settings හරියට හදාගන්න. ඉතින් මේක ඔයාලට හරි ගියා නම් ඔයාගේ ෆෝන් එකේ වර්ගයේ ඔයාගේ SIM එකේ වර්ගයේ අනිවාර්යෙන් කමෙන්ට් කරගෙන යන්න. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාලා තව වෙනටත් දැනගන්න share කරගෙන යන්න. මේ වගේ කරුණු ඉස්සරහට දැනගන්න කැමති නම් දැන් පාත් තියෙන subscribe button එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මං Geek Bro SL YouTube channel එකේ දිල්ෂාන්.